ඉන්දියාවේ ස්ටේපල් ෆුඩ් එක මොකක්ද කියලා දන්නවද? ඒ තමයි ආටා පිටි වලින් හදන චපාති. ඉතින් අද මරු ඉන්දියා channel එකෙන් මම කියලා දෙන්න හදන්නේ නිවැරදිව චපාති හදන විදිය. ආටා පිටි වලින් හදන රොටි ඇත්තටම ගොඩක් ගුණයි. දැන් ලංකාවේ කට්ටිය දැන් මේ ආටා රොටියෙන් රසට එන්නේ නැති නිසා පොල් දාලා හදනවා. ඉතින් ඇත්තටම පොළුත් දාන්න නැතුව නිකම්ම ආටා පිටි වලින් විතරක් රොටිය හදනවල සමහර අය රෙඩිමේඩ් උත් ගන්න ඔය ෆුඩ් සිටියෙන් වගේ ගිහිල්ලා. ඉතින් අපි බලමු කොහොමද ඔයාලට ගෙදරදීම ආටා පිටි පැකට් එකක් අරගෙන ඒකෙන් කොහොමද සොෆ්ට් එක හදන්නේ කියලා. මේක ස්ටෙප් බයි ස්ටෙප් බලා ගන්න ඕනේ. මොකද එක තැනක හරි අඩුවක් පාඩුවක් වුණොත් මේ රොටිය සොෆ්ට් වෙන්නේ නැහැ. ඔයගලන්ට මොකක් හරි එළවලුවක් එක්ක හරි මොනවා හරි නොන් වෙජ් ඩිෂ් එකක් එක්ක හරිවත් කා ගන්න බැරි වෙනවා. මොකද පපඩමක් වගේ නිසා. ඉතින් ලංකාවේ ගොඩක් කට්ටිය මොකද කරන්නේ? ගිහිල්ලා රෙඩිමේඩ් මොනවාද ෆ්‍රීස් කරපු ඒ කියන්නේ ෆ්‍රෝසන් පරාටා අරගෙන ගෙදර ඇවිල්ලා තවායකට දෙපැත්තේ දාලා කරි එකක් ගෙදර හදලා කණ එක තමයි ලංකාවේ පුරුදු වෙලා තියෙන්නේ. පළවෙනියෙන්ම පිටි වර්ගය තෝරගන්න ඕනේ. හොඳ ක්වොලිටි එක පිටි වෙන්න ඕනේ. මෙහෙනම් කරන්නේ ගොඩක්ම කට්ටිය පිළිගුවට ගෙනිහිල්ලා මිල් එකකින් කුඩු කරලා ගන්නවා. එතකොට ඒකෙන් හදන රොටි හාත්පසින්ම වෙනස් කොටින්. නැත්තම් තවත් විදිහක් තියෙනවා. පිටි පැකට් එකක් රෙඩිමේඩ් අරගන්නවා. දැන් ලංකාවෙත් තියෙනවා මෙහෙ වැඩිපුරම පාවිච්චි කරන්නේ ආශිර්වාද බ්‍රෑන්ඩ් එකයි සාමාන්‍යයෙන් පිල්ස්බර්ග්. ඒ දෙක මම අද්දුටුයි සහතිකයි ගොඩක් එකෙන් සොෆ්ට් හදන්න පුළුවන්. ලංකාවෙත් ওই දෙකම තියෙනවා. තිරිඟු ඇට මිල් එකකට තියලා කුඩු කරගත්තට පස්සේ එන පිටි වර්ගය තමයි ආටා පිටි කියන්නේ. ඒක තවත් ප්‍රොසෙස් කරලා ඒ කියන්නේ නියුටාඩ් අයින් කරාට පස්සේ තමයි පාන් පිටි හැදෙන්නේ. ඒකයි පාන් පිටි ගුණ නැත්තේ ආටා පිටි ගුණත් ආටා පිටි නිකන් දුඹුරු පාටක් වෙලා අරක සුදු වෙන්නේ. ඒක හරියට සුදු බතුයි රතු බතුයි වගේ. දැන් අපි චපාති හදාගමු. චපාති කියන්නේ ආටා ඕගොල්ලෝ කියන ආටා රොටි. මෙහි තියෙන වර්ග කිහිපයක්. ඒ කියන්නේ චපාති, රොටි, පරාටා. චපාති කියන්නේ හීනි ආටා රොටිය. රොටි කියන්නේ ටිකක් මහතට හුරු හැබැයි ඒකත් අර විදිහම රොටිය. පරාටා කියන්නේ ලංකාවේ පරාටා නෙමෙයි, සිලෝන් පරාටා නෙමෙයි. පරාටා කියන්නේ එක්ක ඇතුළට ස්ටෆ් කරලා ඒ පරාටත් හදන්නේ ආටා පිටි වලින් තමයි. චපාති හදන එක ටිකක් ටෙක්නිකල්. මොකද ඒක ගොඩාක් කෙට්ටු වෙන්න ඕනේ. ඒක ඉරෙන්න බෑ. ඉරුණොත් ගෑස් එක උඩ තියෙනකොට ඒක පිම්බෙන්නේ නැහැ. ඒක නිසා ගොඩාක් පරිස්සමින් තමයි චපාති එක හදන්න ඕනේ. ඩැමේජ් කරන්නේ නැතුව. අපි දැන් චපාති හදලා බලමු. දැන් මේ පිටි එකට මම දාගන්නවා සාමාන්‍යයෙන් ලුණු මෙච්චර විතර හැන්දා. ඊට පස්සේ මේකටම දාගන්න ඕනේ ඔයිල්. හරි. දැන් අපි මේක පොඩ්ඩක් අතින් මික්ස් කරගමු ඔයිල් එකත් එක්ක. මික්ස් කරලා තියෙන්නේ. දැන් මම වතුරට පොඩ්ඩ දාගෙන මේක දැන් අනන වැඩේ කරන්නේ. මෙහෙම හොඳට මික්ස් කරලා තෙල් එක්ක ලුණුයි තෙලුයි ඔක්කොම මික්ස් වුණාට පස්සේ දැන් ඔන්න චුට්ට අතට අරන් මෙහෙම දාලා අනන්න. පරාටා හදන්න, රොටි හදන්න, චපාති හදන්න මොක කරන්න මේ විදිහට තමයි අපි ආටා නීඩ් කරගන්න ඕනේ. පොඩ්ඩ මෙහෙම එකතු කර අපි කොහොමද අපේ පොල් රොටි වලට එකතු කරන්නේ? අන්න ඒ විදිහට මේක මෙහෙම එකතු කර මික්ස් කරන්න. දැන් ඔන්න මම ඔක්කොම මික්ස් කරලා තියෙන ඕල්මෝස්ට් මට යන්තම් විතර හිතනවා රෆ් වැඩි කියලා. කියන්නේ ගොරෝසුයි කියලා මම වතුර චූට්ටක් විතර දාගන්නවා. දාගෙන දැන් ආයි මේක මික්ස් කරන්නේත් මදි වගේ. දැන් ඔන්න අපි ආයි මේක දැන් විනාඩි 3ක් විතර මෙහෙම හොඳට අනන්න. මම දැන් ඔයිල් චූට්ටක් දාගන්නවා මේ විදිහට අතට. දාගෙන මම මෙහෙම ගා ගන්නවා. ගාගෙන අන්න ඒ චුට්ටෙන් තමයි මම දැන් අන්තිම ටික මෙව කරගන්නේ. කියන්නේ මික්ස් කරගන්නේ. දැන් මුකුත් නෑ මේක. මේක කොහොම ඇවිල්ලා තියෙන්නේ මේ ආටා පිටි ගුලියට. පේනවද දැන්? ඔන්න හරිය දැන් මේක මේ විදිහට තියන්න ඕනේ. කවර් කරලා අඩුම තරමේ විනාඩි 20ක්වත්. එතකොට තමයි 20කට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්න විනාඩි 20කට පස්සේ කොහොමද මේකේ සොෆ්ට් වෙලා පිළිවෙලකට තියෙන ගතිය. දැන් මේ යන්තම් මික්ස් කරා විතරනේ. බලන්න. ඔන්න දැන් 20 minutes ඉවරයි. අපි බලමු ඇරලා කොහොමද කියලා. ඔන්න බලන්න. ඒක ගොඩාක් සොෆ්ට් වෙලා අර තිබ්බට වැඩිය ගොඩාක් සොෆ්ට්. දැන් මේකත්
අපි රොටි හදන්න කලින් ආයිත් සාමාන්‍යයෙන් තප්පර 30ක් විතර මෙහෙම හොඳට මේක නීඩ් කරගමු. දැන් මම මේ රොටි හදන්න ඕන කරන බඩු ටික තමයි මම මේ ලෑස්ති කරලා තියෙන්නේ. මේ තියෙන්නේ රොටි හදා ගන්න ඕන කරන පොල්පට් එක. ඒ කියන්නේ බේස් එකක්. ඕගලන්ට පුළුවන් shopping board එකක් වුණත් මේ වෙනුවෙන් use කරන්න. ඊළඟට මේ අනාගත්ත පිටි ගුලිය. ඊළඟට මේ තියෙන dusting flour. හරි වෙනම ආටා පිටි ටිකක් වෙනම තියාගන්න ප්ලේට් එකක වගේ. මේ තියෙන අර රෝලින් පින් එක. මේ පින් රෝලින් පින් එක ටිකක් මේ විදිහ එකක් ගත්තොත් ඕගලන්ට ලේසි මීට මහත හැකනුත් කරත හැකි. හැබැයි ඒක ප්‍රැක්ටිස් තියෙන කෙනාට තමයි මේක තමයි ස්ටාර්ටින් බිගිනර්ස් එක මේක මට පුරුදුයි දැන්. ඉතින් මම මේකෙන් තමයි කරන්නේ දැන්. ඊට පස්සේ මම මේ අඬුවක් ගත්තා. මොකද හේතුව මේකෙන් තමයි අර චපාතියක දෙපැත්ත දාන්නේ. මේ තියෙන්නේ මගේ රොටි තැටිය. මේ විදිහට හැන්ඩල් එකක් තියෙන එකක් වඩා සුදුසුයි. මොකද චපාති හදන්න නම් මේ වගේ හැන්ඩල් එකක් තියෙන එකක් ඕනේ. ඊට පස්සේ ගෑස් එක ඔන් කරලා මම දැන් ඔන්න රොටි තැටිය තියාගත්තා. දැන් අපි චපාතියක හදන්න අපිට ඕනේ මෙන්න මෙච්චර විතර ආටා එක චපාතියකට මෙච්චර විතර බෝල් එකක් ඇති. හරි. දැන් ඉතින් මේක හොඳට මෙහෙම තලාගෙන නිකන් ඉරියව්ව මෙව නැති වෙනකම් මෙහෙම හොඳට තලලා ඊට පස්සේ මෙන්න මේකේ ඩස්ටින් ෆ්ලාර් වල හොඳට මෙහෙම දෙපැත්ත දාගන්න. දෙපැත්ත දාගෙන එක්සස් එක මෙහෙම හලාගෙන දැන් ඔන්න අපි මේ පොල්පට් එක උඩට දාගත්තා. දැන් ඉන්නේ අමාරුම වැඩි. දැන් තමයි මේක අපි රෝලින් පින් එක අරගෙන ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ. මතක තියාගන්න මේකේ ප්‍රෙෂර් දෙන්නේ මේ දෙපැත්තෙන් පමණයි. මැදින් ප්‍රෙෂර් දැම්මොත් මැදින් හීනි දෙපැත්තෙන් මහත වෙනවා. ඒක නිසා මේ දෙපැත්තෙන් ප්‍රෙෂර් දාගෙන කරන්න. මේක ප්‍රැක්ටිස් එකෙන් එන්නේ. හැබැයි උත්සාහ කරන්න පුළුවන් ඔයගලන්ට. දැන් මේ මට පුරුදු නිසා මේක සර්කල් වෙනවා. ඇත්තටම මේක ඔයගලන්ට එකපාරට කරගන්න බැරි වෙයි. ඔයගලන්ට පොඩි ට්‍රික් එකක් මම කියන්නම්. පොඩි මේ වගේ කප් එකක් අරගෙන ටිකක් ලොකු මෙහෙම කපලා එහෙම හදාගත්තොත් ඔයගලන්ට රව් කරගන්න පුළුවන්. අපිට ඉතින් පුරුදු නිසා ඔන්න සර්කල් වුණා. ඔයගොල්ලෝ දැන් බලන්න මේකේ මේ වටේ දැන් මෙහෙම ප්‍රෙෂර් දෙන්නේ මෙතනනේ. මේ වටේ ඔක්කොම හීනි වෙලා තියෙන්නේ. මේ බලන්න. මේ ඔක්කොම වටේ හීනි වෙලා තියෙන්නේ. එක සමාන හීනි වුණොත් තමයි මේ ආටරටි හොඳට කුක් වෙන්නේ. දැන් මේ විදිහට අරගෙන මේ අතට අරගෙන මෙහෙම මේ පැත්තෙන් ඕනේ බිමට. ඔන්න දැම්මා. දැන් මේ ගෑස් එක හොඳටම අඩු කරලා තියෙන්නේ. දැන් තියෙන්නේ ගෑස් එකේ වැඩි. දැන් මම දාගත්ත මේක දැන් හොඳටම අඩු කරලා තියෙන්නේ. ඕගලන්ට පේනවා ඉතින් මේක දැන් ඔන්න බිබිලි පටන් ගන්නවා. සාමාන්‍යයෙන් මේ පැත්තේ. ඒ කියන්නේ එක පැත්තක් තියාගන්න ගෑස් එක අඩු කරලා අඩුකොට මම මේක දැන් ගෑස් එක හොඳටම නිවිලා වගේ නිසා මගේ මේ තවා එක රොටි තැටිය මම පොඩ්ඩක් විතර වැඩි කරගන්න ඕනේ. ඕගලන්ට පේනවා ඉතින් දැන් මේක පොඩ්ඩක් මේ බිබිලි වගේ දාගෙන එනවා. එතකොට දැන් මේක හරි. ඒ කියන්නේ යන්තම් විතරයි මේ පැත්ත දාන්නේ. මොකද ඩිරෙක්ට් මේ පැත්ත කුක් කරගන්න ගෑස් එක උඩ. දැන් ඔන්න මම අනිත් පැත්ත දාගන්නවා. මේක අනිත් පැත්තටම දාගෙන මම ෆුල් කරගන්නවා. ගෑස් එක දැන් ෆුල්. දැන් ෆුල් එකේ තව තප්පර 15ක් විතර ඔන්න තියාගන්න. ඊට පස්සේ දැන් රෙඩි වෙන්න දැන් තමයි මේක ලොකුම ට්‍රික් එක පපඩම වගේ පුපවන්න ඕනේ. හරිද? පුපවන්න ඕනේ. දැන් ඉතින් මෙන්න මේකේ වා රෙඩි වෙන්න මේ එක අතකින් වම් අතෙන් මේක අල්ලගෙන දකුණු අතින් මේක අල්ලන් රෙඩි වෙන්න. මේක දැන් ඔන්න පිම්බිලි ඉවර. දැන් තප්පර 15ක් විතර වෙනකොට මේක මෙහෙම අල්ලලා මේක අනිත් පැත්ත ගෑස් එක උඩට දාගන්න ඕනේ. හොඳයි බලන්න. ඒතර පපඩම් වගේ පිපෙනවා. මෙහෙම අල්ලලා මේක අයින් කරලා අනිත් පැත්ත දාලා ඔන්න ගෑස් එක උඩ තියනවා. ඔන්න බලන්න. හරි. බෑවා. දැන් මම මේ දෙක සොෆ්ටට ටික කලක් තියාගන්න. ටික කලක් කියලා කිව්ව සාමාන්‍යයෙන් පැය දෙකක්. දැන් වෙලාවට මම කියන්නේ මේ විදිහට චූටි හන්දකට එකක් මෙහෙම අතට අරගෙන මේ විදිහට තෙල් චුට්ටක් දාගන්න වටේට ඔහොම. දාගෙන මේක අරගෙන මේකේ තියලා මෙහෙම ගාගන්න. හරි. මේකෙත් හරි. දැන් මෙහෙම අනිත් පැත්ත තියලා මෙහෙම දාන්න. දැන් ලංකාවේ කොහොමද ලන්ච් එක ඔෆිස් එකට ගෙනියන්නේ?
පැකට් එකක් නේද නැත්තම් අපි හිතමු පොඩි වාජනයකට කන්ටේනර් එකට ඔක්කොම දාලා සෙපරේට් හෙල්ලෙන්නේ නැතුව වහලා රෙඩි කෑලි හිමදලා ඔය වර්ෂන්ස් විදිහටනේ ගෙනියන්නේ. මෙහෙ ගෙනියන්නේ වෙන වෙනම. ඒ කියන්නේ මෙහෙම ඩබ්බා එක තියෙන්නේ කොටස් කම්පාර්ට්මන්ට්ස් තියෙනවා. තට්ටු. එතකොට ඒ නැතත් අතන මිනිමම් තට්ටු 3ක්වත් තියෙනවා. පළවෙනි එකේ දාල්, දෙවෙනි එකේ කරි එක, තුන්වෙනි එකේ රෝටි. ඒ රෝටි උදේ හදන්නේ වයිෆ්. ඔෆිස් ගිහලා දවල් කනකොට ඕක ඔච්චර වෙලා තියාගන්නේ කොහොමද නේද කියන්නේ. ඒක එක්ක ඇදෙනවා, එක්ක පපඩම් වෙනවා. හැබැයි ඔයගොල්ලෝ පිළිගන්නවද ඉස්කෝලේ දරුවන්ට ඩබ්බව ගෙනියන්න දෙන්නේ. එතකොට හස්බන්ඩ්ට ඩබ්බා ගෙනියන්න දෙනවා. මේ හැමෝම ඔෆිස් ගිහලා කන්නේ මේ ලස්සනට ඉරාගෙන සොෆ්ට් රොටි තමයි. ආටා එක නීඩ් කරන විදිහ, තවා එකේ කොච්චර වෙලා දෙපැත්ත දානවද, අයින් කළා කොච්චර තෙල් දාලා ඒක සොෆ්ට්ට තියාගන්න ප්‍රිපෙයාර් කරනවද කියන එක මත තමයි අච්චර වෙලා ඒක සොෆ්ට් තියෙන්නේ. දැන් අපි බලමු රොටි සෙෂන් එක. රොටි හදනකොට සාමාන්‍යයෙන් ටිකක් වැඩිපුර මේ ක්වොන්ටිටි ටිකක් ගන්න ඕනේ. ඒ කියන්නේ මේන් දෙකක් තමයි මේ එක රොටියක් කියන්නේ. දැන් මේ හැදුවේ චපාති. ඔන්න බලන්න දැන් රොටිය හදන සිස්ටම් එක ටිකක් වෙනස්. හොඳයි ඒකට ටිකක් වෙලාත් යනවා ඉක්මනට බඩත් පීරනවා. ඒක ඒව කනකොට. දැන් ඔන්න මෙච්චර විතරවත් සයිස් එකක් ඕනේ මම. අඩු කරන්නේ මට මේ වගේ මේක පොඩි නිසා. ඔන්න ඇතිනේ. ඔන්න දැන් මේක අර විදිහටම දෙපැත්ත දාලා දැන් දිගට මේවක ස්ප්‍රෙඩ් කරගන්න. මෙන්න මෙහෙම. හරි. ඔන්න හොඳ දිගට ස්ප්‍රෙඩ් කරා. දැන් මැදින් මෙහෙම කරන්න. තුනී කරගෙන මෙන්න මෙතනට තෙල් බිඳු කිහිපයක් දාගන්න. එතකොට ලේයර්ස් එනවා මේකේ. ඊට පස්සේ මේක ක්ලෝස් කරගන්න මේ විදිහට. හරිද? දැන් ඔන්න සර්කල් එකන්නේ. දැන් ආයෙත් මේක ඩස්ටිං ෆ්ලවර් වල දාලා දෙපැත්තම මෙව කරලා ඩස්ට් එක්සස් ඩස්ට් එක දාලා ගන්න. දැන් අපි ආයෙත් මේක දැන් සර්කල් එක මේක කරන්න දෙන්නේ. හොඳට අර විදිහටම ප්‍රෙෂර් දාලා දෙපැත්ත මේ දෙපැත්තෙන් ප්‍රෙෂර් දාලා අපි තුනී කරගමු මේක. මේවා ටිකක් මහතයි. මේක අර වගේම කෙට්ටු වෙන්නේ නැහැ. එච්චරටම තුනී වෙන්නේ නැහැ. හැබැයි සාපේක්ෂව තුනී වෙනවා. එහෙම ඔයගොල්ලන්ට දැන් මේක හරවන්න ඕන නම් මෙහෙම කරලා මෙහෙම තියත හැකියි. මෙහෙම මේක මේ පැත්තෙන් අරන් මෙහෙම කරලා මෙහෙම බලන්න මම මේක පොඩ්ඩක් ලොකුට හදනවා. ඇත්තටම මගේ මේ පොල්පට් එක තියෙන්නේ වයිසැග් වල. මේ මම මෙහි ගත්ත අලුත් පොල්පට් එක. මේක ටිකක් පොඩි. කොහොම හරි ඔන්න දැන් ඔන්න ආයි දැන් මෙහෙම අරගෙන මේ පැත්ත දානවා ගෑස් එක උඩ. දැන් මේක කුක් වෙන්න ටිකක් වෙලා යනවා අරට වඩා. ඉතින් පොඩ්ඩක් ගෑස් එක සිම් එකේම තියන්න නැතුව චුට්ටක් මැද විතර තියාගෙන ඉන්න පොඩ්ඩක්. සාමාන්‍යයෙන් මට හිතෙනවා විනාඩියක් විතර එක පැත්තක්. දැන් මේකේ මේ බබල් එක දාගෙන එනවා පේනව නේද? දැන් ඔන්න විනාඩියක් විතර වුණා. දැන් මම පොඩ්ඩක් බලන්න මේ පැත්ත නිකන් රාන්වන් පාට වෙගෙන එනවා. තව චුට්ටක් විතර තියන්න ඕනේ. දැන් මම ඔන්න අනිත් පැත්ත දානවා. හරි. ඒකත් අර සිම් එක මැද වගේ තියාගන්න. මේක දැන් ඉතින් මේ කුක් වෙන්න දෙන්න. ඒ අතර මම මේක කරන්නේ මම දැන් රොටි 4ක් හදාගත්ත කොටින්ම. දැන් මම මේ දෙක සීසන් කරානේ කියන්නේ පොතෙල් දැම්මනේ මම ආයෙ අර කරගෙන ඒ කුඩ ආයි දාලා මේ රොටි අරගෙන මෙහෙම කරකවනවා. හරි. ආයි මම වැඩිපුර තෙල් දාන්න කැමති නැති නිසා මම මේ කුඩ ආයිත් මම මෙහෙම කරනවා. දැන් මේව හොඳට නවන්න එහෙම පුළුවන්. මේ බලන්න. මෙහෙම නවතේ 4ටද 8ටද ඔක්කොටම නවන්න පුළුවන්. මේ විදිහට සොෆ්ට් නිසා. දැන් මම මේකට පොඩ්ඩක් තෙල් සුට්ටක් දාගන්නවා. අනේ පැතර පොඩ්ඩක්. ඔය වැඩේ කරන්නේ නැහැනේ අර චපාති වල ඒකයි මම කිව්වේ මේකට පොඩ්ඩක් තෙල් ටිකක් දැම්මෙනවා කියලා. දැන් ඔන්න මේක රෙඩි. ආයෙ දැන් අනිත් පැත්ත ආයෙ පොඩ්ඩක් දාන්න. අන්න දැක්කද වෙනස? මේ රොටිය හරි. දැන් බානවා මේකත් මේ විදිහට. අන්න හරි.
හදාගත්ත චපාති ටික මම දැන් මේ ප්ලේට් එකට ලෑස්ති කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ බලන්න මේ සාමාන්‍යයෙන් නෝත් ඉන්ඩියන් කෙනෙක්ගේ ලන්ච් එකක් සාමාන්‍යයෙන්. ඉතින් ඩේ ටු ඩේ මෙහෙම තමයි හැමදාම අපි කන්නේ. මේ තියෙන්නේ බණ්ඩක්කා කරි එකක්. මේ දාල්, තුවර දාල් වලින් හදපු දාල් එකක්. සාමාන්‍යයෙන් මේකේ ප්‍රිපරේෂන් එක වෙනස් වෙනවා නිතර. දාල් වර්ගෙත් වෙනස් වෙනවා. ඒ වර්ගවලත් එක හදන ප්‍රිපරේෂන් එකත් වෙනස් කරනවා. මේ තියෙන්නේ කර්ඩ්. ඊට පස්සේ මේ තියෙන්නේ සැලඩ්ස්. මේ තියෙන්නේ සුදු පාට බීලුණු. පොඩ්ඩක් චට්නි රයිස් මෙච්චර තමයි කැවෙන්නේ ඇත්තටම. මෙතන තියෙනවා මේස හැඳි 3ක් නැත්නම් 4ක්. ඔච්චර තමයි රයිස් කන්නේ නෝත් ඉන්ඩියන්ස්ලා. ඉතින් දැන් මේ විදිහට සොෆ්ට් එක හදාගන්න ආටා රොටි එක්ක ඕගලන්ට පොඩ්ඩක් කියන්නේ කරි එකක් විදිහට මස් හොදි හරි මාළු හොදි හරි ඇත්තටම එහෙම ලොකු ඩිෂස් හදාගන්න ඕනේ නැහැ. අපි හිතමු දවල් කාලේ ඉතිරි වෙච්ච මොනවා හරි ඉතිරි කියලා වම්බටු කරියක් කියලා කියමු. වම්බටු කරියක් ඉතිරි වෙලා තියෙනවා නම් ඒකත් එක්ක රොටි 4ක් හදාගත්ත ඔයාට මෙච්චර රසට ආට රොටිය හැදෙනවා නම් සොෆ්ට් එක හැදෙනවා නම් වම්බටු කරියක් එක්ක හරි කන්න පුළුවන්. දැන් වම්බටු කරියකුත් නැත්තම් ඒ කියන්නේ මුකුත්ම ඉතිරිත් නැත්තම් ලුණු මිරිසක් හදාගන්න. මෙහි ඇඹුල් දාලා හොඳට පොල් සම්බෝලයක් හදාගන්න. පරිප්පුවක් හදාගන්න. ඔය ඕන එකක් එක්ක මේ සොෆ්ට් ආටා රොටි කන්න පුළුවන්. එහෙනම් මරු ඉන්දියා channel එකෙන් අද මම මේ කියලා දුන්න දේ ගොඩක් ඔයගලන්ට වැදගත් වේවි. අපි එහෙනම් ගිහින් එන්න ආටා රොටි හදන්න රැට කන්න පුරුදු වෙන්න. අපි එන්න.